Bringing you the news from around Sri Lanka and across the globe. Coming to you live from the News First studios in Colombo. This is the news at 10. Aiwa, News First Ratri Dahaya Pradhana Puwak Samagin Mama Sahan Uduwa Vidana. Mama Chanika Ranasingha Prathame Navadaniya Sirasthala Veta. Vaidya Varjaneya Hetat Vaidya Varunta Rogiyinge Aprasadaya. Varjaneya Pradikshepa Karamin Mamathagama Disarohale Vaidya Varu Rogiyin Venuven Perata. Ada rate janathawa tu kiyala kela gahanawa me strike karana ayata. Waitya Varjaneya nisa apahasuthawata patthu rogin ha janathawa ada halawatha maharohaleedi vaidyawarunta dadi aprasadaya palakala. Varjaneya ataraturu paujjalika vaidya seve yedunu vaidyavareku gena ada galevelin varthavuna. Madhyavedin dutu vaidyavareya pavahanda nometiwa margiye divagos asala pihiti rohata athiru ayruimi. Vaidya Varjaneya hetuvin Divayanapura rogi janathawa adath dadi asirutawayakata patthuna. Ini janathawa kupita wenna kaliye mekata jamkisi pilithurak denna ona. Me karana gathi asadharanai asara ahinsaka liddun. Tamange demawapiyana tamange sahodarayata ema una na me vaidyuru nikan indida kiyala mama ahana. Me athara adath madhya hamuwak kandawamin rajaye vaidya nirdharayin pavasuwe Varjaneya akandawa kriyaathmaka karana bavai. Masa gananawakata kalin indala kiyenawa me rata nawatha 88 89 yugayak kara gaman karamin tiyenawa kiyala. Den shishyayo thawa ithuru wela tiyenne aviyayuda athata gannata vitarai. Eya ithamath viyaru aakarayen emath naththam ithamath prachanda aakarayen shishya shishyawo den hasirennata patang aragena. Me tattwe athi wena bawa api rajayata kallatu anaturu angawala kiywa. Ehunkan dunne neha. Kenekuta aayuda ganna Usigan mima, mama hitana tasawa de belak mima panate yatate wada, mema tanatawa, atara goda ganemina puluam. Sama niti yatate, langka danani sangra, ekasia dahata, wene baganti sita, ekasia visi hatara wene baganti dakwa, ate baganti nula, rajiate, erehiva, kerelegasi mata, kenuku polomuan nenam, ayuda ganimata kenuku polom kenuku polomuan nenam, tamangi aitiwasan danimata, sannadda aragalekin, ayuda athara ganimen pamanak pamanak vikalpayak athiwa pawasanne nam, eya barapatala niti virodhi prakashayak, e prakashaya anuwa ohuta avurudu 7ka sita avurudu 10 dakwa daruwam kala haki. Samaanya janathawage menma wruttikayange da virodhaya mewana wita rajaye vaidya niladharinge sangamayata ella wemin pawathinawa. Me saitam kiyana
පුද්ගලික වෛද්‍ය විද්‍යාලය පාදක කරගෙන රජයේ වෛද්‍ය නිලධාරීන්ගේ සංගමය මේ වෙනකොට කාලයක් තිස්සේ වෘත්තීය සමිති ක්‍රියාමාර්ග ආරම්භ කරලා ඒ සඳහා කතා කරමින් ඉන්නවා. හැබැයි ඖෂධ වේදීන් වෘත්තීය චිකිත්සක භෞතික චිකිත්සක විකිරණ ශිල්පී රසායනාගාර විද්‍යාඥ වගේ වෘත්තිකයන්ගේ අධ්‍යාපනයට රජයේ වෛද්‍ය නිලධාරීන්ගේ සංගමය දිගින් දිගටම බාධා පමුණුවනවා. මේ රටේ ජාතික විශ්වවිද්‍යාල පද්ධතිය තුළ සමසෞඛ්‍ය උපාධිය පටන් ගත්තට පස්සේ ඔවුන් වසර 4ක් ලෙස පටන් ගත්ත උපාධිධාරී පාඨමාලාව වසර 3ක් ලෙස කප්පාදු කරන්න කියන බලපෑම දිගින් දිගටම රජයේ වෛද්‍ය නිලධාරීන්ගේ සංගමය සිද්ධ කළා. ඒ වගේම තමයි පේරාදෙණිය විශ්වවිද්‍යාලයේ සමසෞඛ්‍ය පීඨයේ අධ්‍යන කටයුතු ආරම්භ කරලා මේ වෙනකොට අවුරුදු 10ක්. මේ අවුරුදු 10 පුරාම රජයේ වෛද්‍ය නිලධාරීන්ගේ සංගමයේ විරෝධය නිසා පේරාදෙණිය ශික්ෂණ රෝහල, සිරිමාව බණ්ඩාරනායක ළමා රෝහල සහ මහනුවර ශික්ෂණ රෝහල මෙම සමසෞඛ්‍ය ශිෂ්‍යයන්ට තහනම් කලාපයක් බවට පත් වෙලා තියෙනවා. පයින් ඇවිදගෙන යන්න පුළුවන් තරමේ දුරින් ශික්ෂණ රෝහල් දෙකක් තියෙද්දි, කිලෝමීටර් 3ක් එහා තවත් ශික්ෂණ රෝහලක් තියෙද්දි මේ සමසෞඛ්‍ය උපාධිධාරී ශිෂ්‍යයින් මේ සමසෞඛ්‍ය උපාධිය අපේක්ෂා කරන ශිෂ්‍යයින් දිනකට කිලෝමීටර් 100 ගණනක් ගෙවලා වෙනත් ශික්ෂණ රෝහල් වලට තමගේ සායනික පුහුණුව සඳහා යනවා. මේ වෙනකොට පහුගිය වසර ගණනාව පුරා රුපියල් ලක්ෂ 600ක් වියදම් කරලා තියෙනවා මේ ශිෂ්‍යයන් වෙනත් දුර බැහැර පළාත්වල රෝහල් වලට තමන්ගේ සායනික පුහුණුව ලබා ගැනීම සඳහා ප්‍රවාහණය කිරීම සඳහා. එතකොට මේ රටේ නිදහස් අධ්‍යාපනය ලබන්න තියෙන අයිතිය ඒ ශිෂ්‍යයන්ගේ ඇහිරෙන්නේ නැද්ද? මම ඉතාමත් ආදරෙන් වෛද්‍යවරුන්ගෙන් කාරුණික විලනා මේ වෙලාවේ දෙපාරක් හිතන්න, මොකද වර්ජනය කරන වෙලාවක් නෙමෙයි. අපේ රටේ රෝගීන් විශාල වශයෙන් ඉන්නවා, රෝහල් ගත වෙලා විශේෂයෙන් ඩෙංගු ලොකු ව්‍යසනයක් තියෙනවා. මම වෘත්තියේ කෙනෙක් හැටියට, රැලේ කෙනෙක් හැටියට නැවත සේවයට වාර්තා කරන්න, කතාබස් කරලා විසඳගන්න බැරි ප්‍රශ්න නැහැ. ඒ නිසා සාකච්ඡා හරහා විසඳුම් ලබා ගන්න අතෙක් මේ වර්ජනය අත්හිටවනවා ගොඩක් හොඳයි කියලා හිතෙනවා. මොකද මේකෙන් බැටගන්නේ දුප්පත් මිනිස්සු. රෝගී ජීවිත අවධානමේ හෙළමින් රට පුරා ක්‍රියාත්මක වෛද්‍ය වර්ජනයට ජනතාවගේ හා වෘත්තිකයන්ගේ අප්‍රසාදය පළවෙද්දී මවතකම දිසාරෝහලේ වෛද්‍යවරුන්ට අද ජනතා ප්‍රසාදය හිමි වුණා. රාජ්‍ය වෛද්‍ය නිලධාරීන්ගේ සංගමය ප්‍රකාශයට පත් කර ඇති දීප ව්‍යාප්ත වැඩ වර්ජනය නොතකමින් කුරුණෑගල මවතකම දිසාරෝහලට පැමිණි රෝගීන්ගේ ජීවිත සුවපත් කරන්නට එහි වෛද්‍යවරුන් කටයුතු කළ ආකාරයයි මේ. මේ හේතුවෙන් රෝහලට පැමිණි කිසිදු රෝගියෙකුට බලාපොරොත්තු කඩ වූ සිතින් යළි නිවෙස් වලට යනවා වෙනුවට සිතට ගතට සහනයක් සමග යළි නිවෙස් පලා යාමට වරම් හිමි වුණා. වෛද්‍ය වර්ජන ගැන මෙන්ම දුම්රිය වර්ජන ගැනත් පසුගිය දින කිහිපයේ වෘත්තීය සමිති අනතුරු ඇඟවීම් කළා. ප්‍රවාහන අමාත්‍ය නිමල් සිරිපාලද සිල්වා මහතා අද ඊට ප්‍රතිචාර දැක්වේ දුම්රිය ස්ථානාධිපති වරුන්ගේ සංගමයේ වාර්ෂික සමුළුවට එක්වෙමින්. ස්ථානාධිපතිතුමා ක්ලීන් ෂූට් ගහගෙන හිටියට බොහෝ දුම්රිය ස්ථාන ක්ලීන් නෑ. ටොයිලට් එකට යන්න බෑ. ටොයිලට් එක හොදන එක්කෙනා ටොයිලට් එක හොදන්නේ නෑ. ඒවා කොච්චර සේවකයෝ ගත්තත් ඒවා සේවකයෝ වැඩ කරන්නේ නෑ. පුද්ගලිකාංශයට දුන්නොත් වෘත්තීය සමිති අවි අමෝරාගෙන එනවා. හැබැයි එහෙමනම් කරලා තියෙන වෘත්තීය සමිති නායකයෝ යවන්න ඕන ටොයිලට් හොදන්න. හොස්සලඟින් මැසගියොත් ඔන්න එන අලියුමක් අපි හෙට රෑ 12 ඉඳන් වැඩ නවත්තනවා කියලා. රේල් පාරවල් හැදුවට දුම්රියේ සේවය කරන අයගේ පහත් මානසික ආකල්පයේ තියෙන තාක් කල් අපිට දුම්රිය සේවාව ප්‍රචලිත කරන්න පුළුවන් කමක් නැහැ. ආණ්ඩුවේ දෙපාර්තමේන්තුවක් ඇතුළේ ඉඳලා ජනතාව පිළෙන විදිහට ස්ට්‍රයික් කරනවා නම්, ජනතාව පිළෙන විදිහට වැඩ කටයුතු කරනවා නම් රජයටත් වෙන විකල්පයක් නැහැ. අපිට කියන්න තියෙන ඕන කෙනෙක් කියලා කෝචි දුවන්න කියලා කියන්න වෙනවා. තමුන්නාසෙලා නම්‍යශීලීව මේ සේවය ගැන හිතන්නේ නැත්තම් එයින් ඔබට ගිය වැඩපිළිවෙලක් ගැන රජයට හිතන්න වෙනවා අනිවාර්යයෙන්ම. ලංකාව පුරාම සෑම දෙපාර්තමේන්තුවක තියෙන අඩුපාඩු තියෙනවා. මේ දෙපාර්තමේන්තුවට SLAS ඔෆිසර්ස්ලා නැහැ. ඒවලා තියෙනවා පරිපාලන නිලධාරී. දවස් දෙකයි මෙහි වැඩ කරන්නේ, අනිත් දවස් එක ට්‍රෙෂරි එකේ. ඉතින් කොහොමද අපි දුම්රිය පරිපාලනයක් කරන්නේ වෙලාවට? මම හැමදාම රාජ්‍ය පරිපාලනට කියනවා මට එවන්න SLAS ඔෆිසර්ස්ලා. එවන්නේ නැහැ. කැලණි බැලේ දුම්රිය මාර්ගය ද්විත්ත මාර්ගයක් බවට කරන්න යනවා. ඇයි ඒක ද්විත්ත මාර්ගයක් කරන්න බැරි?
මිනිස්සු අනවසරයෙන් පදිංචි වෙනවා පියවර ගත්තේ නැහැ. හැබැයි ක්ලීන් සූට් දාපු නිලධාරීන් ඉන්නවා. ආරක්ෂක අංශයක් ඉන්නවා. ආරක්ෂක අංශයේ බුදි කෝච්චි යන තැනටම වහල දික් කරනකම් ස්ථානාධිපතිවරුන්ගේ තිබුණු අඩුපාඩු සම්පූර්ණ කරන මම වැඩ කටයුතු කරා. අවුරුදු කීයකට පස්සේ දුම්රිය ස්ථානාධිපතිවරුන් බඳවාගත්තේ අපි. බඳවාගත්ත මාසයක් යනකොට ස්ට්‍රයික් එකට නම් එනවා ලැජ්ජ නැතුව. මේවා මනසක් තියෙන මිනිසු කරන වැඩද? පස්සාවක් නැතුව අයිට රස්සාවල් දෙන්න බොහොම අමාරුවෙන් බඳවාගත්තයින් පස්සේ බඳවාගෙන මාසයක් දෙකක් යනකොට ස්ට්‍රයික් කරනවා නම් මොකද්ද ඒ තියෙන වෘත්තීය සදාචාරය කියලා මං අහනවා. දැන් අද රටේ ජනතාව තූ කියලා කියලා ගහනවා මේ ස්ට්‍රයික් කරන අයට. සෞඛ්‍ය අමාත්‍යාංශයට කඩාවැදී පොදු දේපල හානි කළ ශිෂ්‍ය ක්‍රියාකාරීන් විසුරුවා හැරීම හෙලා දකිමින් අද මාතර පැවති විරෝධයේ යළිත් ඡායාරූප වාර්තාකරුවෙකුට සිසුන් පහර දුන්නා. මෙම විරෝධතා පැවැත්වුවේ රුහුණු විශ්වවිද්‍යාලයේ ඉදිරිපිටයි. මෙතර ඊයේ ගල්ල වෛද්‍ය පීඨ ශිෂ්‍ය කමිටුව පැවැත්වූ විරෝධතාවයේදී එහි සිටි ඡායාරූප වාර්තාකරුවෙකුට හා පොලිස් නිලධාරියෙකුටද පහර දුන්නා. පොලිස් මාධ්‍ය ප්‍රකාශක පොලිස් අධිකාරී රුවන් ගුණසේකර මහතා අවධාරණය කළේ නීතියේ කඩවන අයුරින් ක්‍රියා කරන මෙවැනි පුද්ගලයින් එරෙහිව නීතිමය පියවර ගන්නා බවයි. රටේ ජල කළමනාකරණයට තනි ආයතනයක් නොමැතිවීම ජල කළමනාකරණයේදී බරපතල ගැටලුවක් බවට පත්ව ඇතැයි ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මහතා පවසනවා. ජනාධිපතිවරයා මේ බව ප්‍රකාශ කර සිටියේ අද පස්වරුවේ සුගතදාස ගෘහස්ථ ක්‍රීඩාංගණයේ පැවති සුපෙන් ප්‍රජා අභිමානී සංසද සමුළුවට සහභාගී වෙමින්. මේ සංවිධානය කළේ නගර සැලසුම් හා ජල සම්පාදන අමාත්‍යාංශයයි. අපේ රටේ අද දවස ගත්තොත් ඔබ දන්නවා පහුගිය දිනවල රටේ එක් ප්‍රදේශයක ඇතිවෙච්ච ජලය නිසා ඇති වූ මහා විපත සහ ආපදා වගේම අද දවසේ රටේ තවත් ප්‍රදේශයක විශාල නියඟයක් තිබෙනවා බොන්න වතුර නැතුව. අපිට ලැබෙන ජලය නිසි කළමනාකරණයක් කළොත් ඉතා පැහැදිලිවම අපේ භූමිය වගේ රටවල් 10කට ඇත. නමුත් ජල කළමනාකරණය පිළිබඳව මේ රටේ බරපතල ප්‍රශ්නයක් තිබෙනවා. එකක් ජලයට තනි අයිතිකාරයෙක් නැති එක. අනික් කාරණය සාමාන්‍ය ජනතාව සහ රාජ්‍ය නොවන ආයතන වලින් ජලය කළමනාකරණය අර පිරිම ඇස්ම ඒ වගේම ආරක්ෂාව ජලයේ ඒ සියල්ල පිළිබඳව ඉතා අඩු වගකීමකින් කටයුතු කිරීම. ඒ නිසා මේ තත්ත්වයන් සැලකිල්ලට ගනිමින් අපි සෑම විටම හිතන්න ඕන කල්පනා කරන්න ඕන මේ ජල ප්‍රශ්නය ජලයේ වගකීම ජලයේ සුරක්ෂිතභාවය
පාරිසරික සංරක්ෂණය සහ ආරක්ෂාව කියන මේ සියලු කරුණු සමග මේ වගකීම් ඉටු කිරීම සම්බන්ධයෙන් ළමයි කුපාසලට ඇතුළත් කිරීමේ ගැටලුවක් මතුවීමත් සමග බද්දේගම ප්‍රාදේශීය සංවර්ධන කමිටු රැස්වීම අද උණුසුම් වුණා. එක්සත් ජාතික පක්ෂ පාර්ලිමේන්තු මන්ත්‍රී බඳුලාල් බණ්ඩාරිගොඩ මහතාගේ ප්‍රධානත්වයෙන් පැවති මෙම රැස්වීමේදී මෙම ගැටලුව මතු කළේ නියෝ ජමාතේ මනුෂ්‍ය නානායකකාර මහතාගේ සම්බන්ධීකරණ ලේකම්වරයෙක්. මෙතන මුල්ල කුණුකන්ද කඩාවැටීමෙන් හානියටපත් නිවාස සඳහා පරිණමන වන්දි ආධාර ප්‍රමාණවත් නොමැති බවට ඇතැම් පිරිස් චෝදනා කරනවා. ගියාද මේ වන්දි ගන්න කියලා අපිට එන්න කියලා. ඒ වුණාට අපි බලනකොට අපිට බොහොම ගොඩක් අඩුවේ අපිට ඉඩමක් ගන්නව සල්ලි නෑ ඒ සල්ලි. අපි කියනවා ඒගොල්ලෝ ගෙයක් දෙන්නලු රුපියල් 40,000 නෝ. අපිට එහෙම දීලත් අපිට 7-5ක්වත් නැතුව යනවා. මේ තක්සේරු කරපු නිලධාරි S2 වහගෙනද මේ ගෙවල් වලට තක්සේරු දුන්නේ කියන එක තමයි දැන් අපිට කියන්න තියෙන්නේ. ඇත්තටම අපි දැන් අසරණ වෙලා ඉන්නේ. පාදේශීය ලේකම් දැන් සම්පූර්ණ වක් කියන්න ඕනේ. පාදේශීය ලේකම් අර පාරේ දෙපැත්තේ තියෙන ගෙවල් 84ට මේ කුණුකන්ද පේනවා. ඒ ගෙවල් වලට විකල්පයක් දුන්නේ ග්‍රාමසේක පාදිසි ලේකම් සම්පූර්ණ වක් කියන්න ඕනේ පාදිසි ලේකම්. ජනතාව මතු කරන මේ ගැටලුව පිළිබඳව අද වැල්ලම්පිටියේදී සාකච්ඡාවක් පැවැත්වුණා. ඒ බස්නාහිර පළාත් සභා මන්ත්‍රී සුසිල් කිඳල්පිටිය මහතාගේද සහභාගීත්වයෙන්. මීතන්නේ මේ අසාධාරණයට ලක් වෙලා දැන් එළියට බහැලා ඉන්න අයට සාධාරණීෂ්ඨ කරනවා කියලා ආණ්ඩුව පොරොන්දු වුණා. ඒගොල්ලන්ට දෙන්න ඕන වන්දි ගැන එක එක කතන්දර දේශපාලනඥයෝ කිව්වා. දැන් සමහරු කියනවා අගමැතිතුමා ඇවිල්ලා කිව්වයි කියලා වන්දිය පටන් ගන්න 150න් කියලා. ඒ නිසා සාධාරණ ඉෂ්ටන විදියට ආයේ මේගොල්ලන්ගේ දුක් ගැනවිල්ල සලකලා බලලා තක්සේරුවේදී යම් අසාධාරණයක් සිද්ධ වෙලා තියෙනවා නම් සාධාරණ මුදලක් අඩුම ගානේ හිටපු ගෙට ගෙයක් ගන්න පුළුවන් මුදලක් ලබා දෙන්නයි කියන එක තමයි අපි රජයෙන් ඉල්ලන්නේ. ගණ අපද්‍රව්‍ය කළමනාකරණ ජාතික ක්‍රියාකාරී සැලසුම් කෙටුම්පත් කිරීමේ සමුළුව අද පෙරවරුවේ කොළඹදී පැවැත්වුණා. මෙහිදී විද්‍යා තාක්ෂණ හා පර්යේෂණ අමාත්‍ය සුසිල් ප්‍රේමජයන්ත මහතා පළ කළ අදහස්. මේකේ තියෙන ප්‍රධානම කාරණය තමයි අපේ රටේ අද වෙනතුරුත් ගණ අපද්‍රව්‍ය කළමනාකරණයක් වෙන්නේ නැහැ. තාමත් කුණු අදිනවා. හැබැයි දැන් ප්‍රශ්නේ තියෙන්නේ බොහෝ වෙලාවට පහුගිය කාලේ පුරාම අපි උත්සාහ කළේ නැත්තම් යුරෝපේ ඒ වගේ ප්‍රදේශයක ඒ සමාජයට ගැලපෙන ආකාරයට ඝන අපද්‍රව්‍ය බැහැර කිරීම සිදුවෙන ආකාරයේ ක්‍රමයක් අපිට යොදා ගන්න අපි උත්සාහ කළා දිගට. ඒක තමයි ප්‍රශ්නේ. හැබැයි අපේ විද්‍යාඥයෝ අපේ තාක්ෂණ ශිල්පීන් සහ අපේ දැනුවත් තියෙන අය මේ පිළිබඳව පර්යේෂණ කළා. මම දැකලා තියෙනවා පුවත්පත්වල ලියලා තියෙනවා. ප්‍රතිපත්ති සාධනන් විසින්ම මේ පිළිබඳව තීන්දුව ගත්තා. නෝතන ප්‍රශ්නේ කටාන පොලිසියට අනියුක්තව රාජකාරියේ නියුතු පොලිස් නිලධාරීන් දෙදෙනෙකු පොලිස් ස්ථානාධිපතිවරයා තමන්ට පහර දුන් බව පවසමින් රෝහල් ගතව තිබෙනවා. අප වාර්තාකරු ප්‍රකාශ කළේ ඔවුන් දෙදෙනා මෙවන විට මේගමුව මූලික රෝහලේ ප්‍රතිකාර ලබන බවයි. මෙලෙස පහර කෑමට ලක්වැත්තේ කටාන පොලිස් ස්ථානයේ අපරාධංශයේ සේවයේ නියුතු සැරෙන් GMS ශාන්ත මහතා සහ පොලිස් කොස්තාපල්වරේ. මෙම නිලධාරීන් පවසන්නේ ඊයේ පස්වරුවේ සිය රාජකාරිය අවසන් කර නැවත පොලිස් ස්ථානයට පැමිණි පසු තමන්ට ස්ථානාධිපතිවරයා පහර දුන් බවයි.
මගේ බිල්ලෙන් අල්ලලා ඔබ බීලා ඉන්නේ කියලා අමු තුන් පිට තුනක් තෙන් බැනල් මට කනේ පාරක් ගහනවා ඊට පස්සේ වරෙල්ල ඔෆිස් එකට ගිහුවා ඊට පස්සේ ඔෆිස් එකට ගියාට පස්සේ ගුණසේනත්තා ඊට පස්සේ ගුණසේනත්ත මං ඉස්සර පහර දුන්නා කාර්යාල දෙන්න කියලා පණිවිඩයක් කරලා තිබුණා සාමාන්‍යයෙන් දැක්කා මීටර් 10කට වගේ හදී සාංශාමත් ගොඩනගෙන ඉඳලා පාරක් ගහලා ගාලා ඇදන් යනවා මම ඇතුළට ගියාට පස්සේ එන්න යනවා තියෙනවා මගේ කොටේක ටී-ෂර්ට් එකේ ඇදලා මට කනට පාරක් ගියාම ගන්න මම සාන්ත සම්මත් ඇඟුඩ වැටුණා ඒත් එක මම නැවත ගෙලින් වැටුණා තව පාරක් ගියාම ගන්න මම නැන්නේ ඒක හොලිය යන්නේ අපි බය වුණා මීට ඉස්සෙල්ලා දින දාරිම විශ්වවිද්‍යාලයට උත්සාහ කළා ඊට පස්සේ ඒ හේතුවින්ද පිස්තෝලේ ගන්න ගියාද කිව්ව සැකයෙන්ද අපි කාර්යාලේ එළියට ආවා මම තාවත් පස්සේ රෝහලටත් ජිප් එකේ සෝමරත්න දාරිය තමයි ඇවිල්ලා අපිට බලපෑම් කරා මේ පිළිබඳව විමසීමට කටාන පොලිස් ස්ථානාධිපති ජගත් සේනාරත්න මහතා සම්බන්ධ කර ගැනීමට අප උත්සාහ කළද එය සාර්ථක වූයේ නැහැ. මෙවර උසස් පෙළ විභාග අපේක්ෂක ගම්වතුරෙන් හා නායම් වලින් පීඩාවටපත් දරුවන් සඳහා විශේෂ සහනයක් ලබා දීමට අධ්‍යාපන අමාත්‍යාංශය තීරණය කර තිබෙනවා. අමාත්‍යවරයා මේ අදහස් පළ කළේ ගංවතුරෙන් හා නායෑම් වලින් පූර්ණ ලෙස හානියට පත් නිවාසවල දරුවන් සඳහා පාසල් උපකරණ හා නිලැඳුම් ලබා දීමේ සමාරම්භක උත්සවයට එක් වෙමින් අපි තීරණය කළා තියෙනවා ඒ මෙවර අපොස උසස් පෙළ සඳහා පෙනී ඉන්න සිසුන්ට සහනයක් ලබා දෙන්න. ඒ සඳහා අපි සාකච්ඡා කරමින් යනවා. අපි අපොස උසස් පෙළ විභාගයේ තුන්පාරක් ලියන්න පුළුවන් අයට අපි මේ සැරේ ලියන වාර ප්‍රමාණය නොතකා උන්ට හතර පාරක් දෙන්න අපි මේ වෙනකොට සැලසුම් කරලා තියෙනවා. ඊට අමතරව තව මොකක්ද අපි ඔවුන් සඳහා දෙන සහනය කියන එක අපි ලේකම්තුමා ඇතුළු විභාග කොන්සත්තුමා ඇතුළු අපි සාකච්ඡාවකින් පසුව හරියටම අඳුරගත්තොත් ඔවුන්ට ආපදාවට පත් වෙනා කියලා අනෙකුත් සිසුන්ට අසාධාරණයක් නොවන පරිදි ඒ විශ්වවිද්‍යාලයට ප්‍රවේශ වීමේදී හෝ අනෙකුත් අයගේ ඒ කෝටයකට හානියක් නොවන පරිදි අපිට දෙන්න පුළුවන් සහයෝගයක් අපි දෙන්න බලාපොරොත්තු වෙනවා. අද වාර්තා වූ අධිකරණ පුවත් කිහිපයක් වෙතයි දැන් අවධානය. මන්ත්‍රි ධූරය අහෝසි කරමින් අභියාචනා අධිකරණ තීන්දුවට එරෙහිව පාර්ලිමේන්තු මන්ත්‍රී ගීතා කුමාරසිංහ මහත්මිය ශ්‍රේෂ්ඨාධිකරණයට ගුණකුල පෙත්සමී පාර්ශ්ව කරුවෙකු ලෙස සහභාගී වීමට හිටපු අමාත්‍ය පියසේනගමගේ මහතා අද ශ්‍රේෂ්ඨාධිකරණයෙන් අවසර ඉල්ලා සිටියා. ඒ විශේෂ මෝසමක් ගොනු කරමින් එම ඉල්ලීම සලකා බැලීම සඳහා එම පෙත්සම ලබන හතරවැනිදා කැඳවීමට අග විනිසුරු ප්‍රියසාද් දෙප්, ඊවා වනසුන්දර සහ උපාලි අබේරත්න යන ත්‍රිපුත්කල විනිසුරු මඩුල්ල අද නියම කළා. නව විදුලි බලාගාරයක් ඉදිකිරීම වෙනුවෙන් ලංකා විදුලි බල මණ්ඩලය කැඳ වූ ටෙන්ඩරයක් අවලංගු කර නැවත කැඳවන ලෙස ඉල්ලමින් ජනසත පෙරමුණේ නායක පූජ්‍ය බත්‍රමුල්ලේ සීලරත්න හිමියන් අද ශ්‍රේෂ්ඨාධිකරණයට මූලික අයිතිවාසිකම් පෙත්සමක් ඉදිරිපත් කළා. උන්වහන්සේ මෙම පෙත්සම ගොනු කර ඇත්තේ අදාළ ටෙන්ඩරය කැඳවීමේ අක්‍රමිකතා සිදුව ඇති බව පවසමින් කොළොන්නාව මීතටමුල්ල කුණුකන්දට යළිත් කසල බැහැර නොකරන බවට කොළඹ මහනගර සභාව අද ශ්‍රේෂ්ඨාධිකරණයට දැනුම් දුන්නා. ඒ මීතටමුල්ල කුණුකන්ද සම්බන්ධයෙන් 2015 වසරේදී ශ්‍රේෂ්ඨාධිකරණය ගොනු කළ මූලික අයිතිවාසිකම් පෙත්සමක් අද විභාගයට ගත් අවස්ථාවේදී රට තුල ජාති ආගම් බේද ඇති කිරීමට සහය දෙන දේශපාලඥයන්ට එරෙහිව සංඝ ආඥාවක් නිකුත් කළ යුතු බව පූජ්‍ය වනවාසී රාහුල හිමියන් අද ප්‍රවෘත්ති සාකච්ඡාවක් කැඳවමින් ප්‍රකාශ කළා. මේ රටට ජාතියට ආගමට ඒක කිනම් ආගමක් වුණත් ප්‍රශ්නයක් නැහැ. මේ හැම විනකරන සියලුම දේශපාලඥයන්ට සංඝ ආඥාවක් නිකුත් කරන්න අවශ්‍ය කාලය පැමිණිලා. කිසිදු ජාති ආගම් ભેදයකින් තොරව සෑම දිනම සාමූහිකව සහෝදරත්වයෙන් සහජීවනයෙන් ජීවත් වෙන්නට අවශ්‍ය පසුබිම රටාව අපේ බෞද්ධ භික්ෂුන් වහන්සේලා, ඒ වගේම පල්ලිය පූජකයන් වහන්සේලා, ඒ වගේම නමේ අනිකුත් මේ පූජකයන් වහන්සේලා ඇතුළු මේ සියලුම ආගම්වල නායකයින්ට නම වගකීමක් තියෙනවා. මේ මිනිස්සු ભેද වෙන්න වෙන්නේ නැතුව මිනිස්සු සහයෝගයෙන් කටයුතු කිරීමට අවශ්‍ය කටයුතු පරිසරයක් නිර්මාණය කිරීම. නිල්කල රක්ෂිතයේ අනවසරයෙන් කැපූ දෙවතුගයක් ඊයේ පොලිසිය භාරයට ගනුණා. අප වාර්තාකරු ප්‍රකාශ කළේ මැදගම් පොලිස් ස්ථානයේ ලැබුණු තොරතුරක් මත මෙම වැටලීම සිදු කළ බවයි. සැකකරුවන් පලාගොස් ඇති අතර උපකරණ හා රුපියල් මිලියන 1කට වැඩි වටිනාකමින් යුත් දෙවතුගිය පොලිසිය භාරයට ගෙන තිබෙනවා. ඇමරිකානු ඩොලර් 53,455ක මුදලක් නීති විරෝධී ලෙස රැගෙන යාමට උත්සාහ කළ ඉරාන ජාතිකයෙකු කටුනායක ගුවන්තොටුපලේදී රේගු භාරයට ගෙන තිබෙනවා. අප වාර්තාකරු ප්‍රකාශ කළේ ඔහු දොහා කටාර් වෙත යාමට පැමිණි අයෙකු බවයි. රේගු භාරයට ගත් විදෙස් මුදල්වල වටිනාකම ශ්‍රී ලංකා රුපියල් 82,67,000ක්.
හැටන් මර්ෆීල්ඩ් වතු යායේ සේවයේ නිරත කම්කරුවන් 7 දෙනෙකු අද බඹර ප්‍රහාරයක් හේතුවෙන් රෝහල්ගත කෙරුණා. අප වාර්තාකරු ප්‍රකාශ කළේ කොටගල මූලික රෝහලේ ඔවුන් ප්‍රතිකාර ලබන බවයි. බද්දේගම නගරයේ අද පෙරවරුවේ සිදු වූ රියනතුරකින් යතුරුපැදිකරුවෙකු තුවා ලැබුවා. එම මාර්ගය අසල තිබූ CCTV කැමරාවක එය සටහන්ව තිබූ අයුරින් මේ. අද කොළඹ පැවති මාධ්‍ය හමුවකදී මහ බැංකුව අධිපති ආචාර්ය ඉන්ද්‍රජිත් කුමාරස්වාමි මහතා රජයේ සංස්ථාවල ණය පිළිබඳව අදහස් පළ කළා. මහ බැංකුව අධිපතිවරයා පෙන්වා දුන්නේ අදාළ සංස්ථාවලින් මුදල් ලබා ගැනීම ඉහළ යාම හේතුවෙන් මෙවන විට ණය වැඩි වී ඇති අතර මේ වසරේ මුල් කාර්තුව තුල එය රුපියල් බිලියන 62.2කින් ඉහළ ගොස් ඇති බවයි. පසුගිය දිනවල පැවතී මාධ්‍ය හමුවකදී පූජ්‍ය අතුරුලියේ රතන හිමියන් ග්ලයිෆොසේට් රසායනික ද්‍රව්‍ය සම්බන්ධයෙන් අදහස් පළ කළා. ඔබ සියලු දෙනාම දන්නවා අපි ග්ලයිෆොසේට් ලංකාවේ අපි තහනම් කරා 2015 ජුනි මාසේ 15 වෙනි දින. ගෙන්වීමත් ගෙන්නපු ආපහු ප්‍රති අපනානේ ආපහු යැවීමත් ඒවා විනාශ කර දැමීමටත් අදාළව ජනාධිපතිතුමාගේ නියෝගයෙන් අපි නිවේදනයක් නිකුත් කරනු ලැබුවා. ඒ අනුව සම්පූර්ණයෙන් ශ්‍රී ලංකාව ග්ලයිෆොසේට් වලින් තොර නැත්නම් රවුන්ඩ් අප් තමයි ඒකේ වෙළඳ නාමය. එතකොට ලංකා සමාජයෙන් රවුන්ඩ් අප් කියන එක සම්පූර්ණයෙන් නැති වුණා. එහෙත් අද පාර්ලිමේන්තුවේදී වැවිලි කර්මාන්ත අමාත්‍ය නවීන් දිසානායක මහතා පැවසුවේ ග්ලයිෆොසේට් රසායනික ද්‍රව්‍යයේ තේ වගාවට පමණක් සීමා කිරීමේ තීරණයක් ඇති බවයි. මම දැනගන්න කැමතියි මේ දිනවල ඔබතුමා ග්ලයිෆොසේට් මේ රසායනික ද්‍රව්‍ය භාවිතය සම්බන්ධයෙන් විවාදයකට පැටලිලා තියෙනවා. මෙය තේ වගාව සඳහා ලබා දෙන්න තීරණය කරනවද ලබා දෙන්නේ නැතුව ඒ තහනමේ ලෙසින්ම ක්‍රියාත්මක කරන්න කටයුතු කරනවා දෙකෙන් කොයිකද කරන්න බලාපොරොත්තු වෙන්නේ? නෑ අපි ග්ලයිෆොසේට් සම්බන්ධයෙන් මේ අගමැතුමා මේක මේ ප්‍රබුදුතුමා ප්‍රශ්නෙට අදාළ නෑ නමුත් මම පිළිතුරක් දෙන්නම්. අගමැතුමා කමිටියක් පත් කරා. ඒ කමිටියේ වාර්තාව දැන් එළියට අවිල්ල තිබෙනවා. ඒ වාර්තාවේ සරල ලෙස සඳහන් කරලා තිබෙන්නේ තේ වගාවට පමණක් සීමා කරලා දැඩි කොන්දේසි යටතේ ග්ලයිෆොසේට් ගෙනීමට අවශ්‍ය ඉඩ දෙන්න කියලා. ඉතින් ඒ කොන්දේසි අනුව ක්‍රියා කිරීමට මම බලාපොරොත්තුයි. ඊයේමෙන්ම අදත් විශ්වවිද්‍යාල ශිෂ්‍ය ක්‍රියාකාරීන් සංවිධානය කළ විරෝධතා අතරතුර ඡායාරූප වාර්තාකරුවන්ට මෙන්ම ප්‍රදේශයේ නීතිය හා සාමය රකින්නන්ට පැමිණිලි පොලිසියටද සිසුන් පහර දුන් සිදුවීම් වාර්තා වුණා. ගල් වෛද්‍ය පීඨ ශිෂ්‍ය එකමුතුව පැවැත්වු විරෝධතාවේදී පොලිසියට එල්ල වූ කල එවැනි ප්‍රහාරයක දසුන් සමගින් අදට අප සමුගන්නවා. ඔබට සුබ රාත්‍රියක්. ආයුබෝවන්. ආයුබෝවන්.